මම මාතර ඉඳන් පැමිණියේ කේ.පී. චමුත් පුතාගේ අම්මා. මගේ පුතා චූටි කාලේ ඉඳන් වෛද්‍යවරයෙක් වෙන්න හීන දකින පුතේ. ඉතින් මේ ඇත්තටම එයාට ඒ ලෙවල් වලින් මේ රිසල්ට්ස් එක මදි වුණා මෙඩිසින් යන්න. ඉතින් ඒ හින්දා ඇත්තටම ගෙදර අපි බලාපොරොත්තු අත්හැරලා වගේ ඉඳිද්දි තමයි පෝස්ට් කාඩ් එකක් ආවේ මේ QIB ආයතනේ. ඉතින් ඊට පස්සේ කන්ටැක්ට් නම්බර් එකට අපි කතා කරා. ධර්මසේන සර් ඇත්තටම මේ ලයින් එක අපි සම්බන්ධ වෙලා කතා කරද්දි ඇත්තටම ගොඩාක් මේ විස්තර කිව්වා QIB ආයතනය වෛද්‍යවරයෙක් වෙන්න පුළුවන් කියන එක. ඊට පස්සේ අපි BMICH එකේ එන්නේ කියලා එතනට ගියා. ඒ ගිහිලා ඉතින් කට්ටිය එක්ක කතා කරද්දි මේ හිතුණා පුතාව යවන්න පුළුවන් හොඳම අවස්ථාවක් කරගන්න මේ අවස්ථාව. ඊට පස්සේ ඉතින් අපි ආයතනයට ඇවිල්ලා මේ ඩොක්ටර් අසල මහත්මයාව හම්බුණා. ඉතින් අසල මහත්මයා එක්ක කතා කරා තව එරන්දි මිස් ගොඩක් ඇත්තටම මතක් කරන්න ඕනේ එරන්දි මිස් කියපු දේවලුත් එක්ක මට ඇත්තටම හිතුණා අපිට කියනවා නම් ගොඩක්ම අපි සාමාන්‍ය ෆැමිලි එකක්. ඉතින් කිව්වා පොඩි මුදලකින් අපිට මේ දේ කරගන්න පුළුවන් කියලා. ඉතින් ඊට පස්සේ මේ දේට අපි ඉතින් පුතාව යවන්න කියලා තීරණය කරා. ඊට පස්සේ ඩොකියුමන්ට් ඔක්කොම ලෑස්ති කරලා පොඩි කාලයක් මාස දෙකක් වගේ කාලයක් ඇතුළත තව සතියකින් මගේ පුතා හයි ස්ටඩීස් වලට යන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපේ හීනය ලොකුම හීනය ඒක. ගොඩක් සතුටුයි QIB ආයතනයටත් ඩොක්ටර් අසේලටත් සියලුම දෙනාට ස්තුතිවන්ත වෙනවා. මේ අවස්ථාවක් කරාට ලංකාවේ සිටින සියලුම දරුවන්ට මේ වගේ අවස්ථාවක් ලබා දීම ගැන ගොඩක් සතුටු වෙනවා. ස්තුතියි. We QIB Campus makes your future dream come true. We guarantee your future.